කොහොමද කට්ටියටම මේ අරගෙන එන්නේ ඉන්සයිඩ් ඔෆ් වීඩියෝ එකක්. ඉතින් මේ වීඩියෝ එකේදී අපි Wi-Fi ඇඩැප්ටර් එකක් තමයි ගලවලා මේක ඇතුළ මොන වගේද කියලා බලා ගන්න යන්නේ. ඉතින් මේ දවස්වල ගොඩක් දෙනා ඔන්ලයින් එහෙමත් නැත්නම් අන්තර්ජාලයත් එක්ක වැඩ කරන නිසා අපි හැමෝම වගේ පාවිච්චි කරන දෙයක් තමයි මේ Wi-Fi ඇඩැප්ටර් එක කියලා කියන්නේ. ඒ නිසා මට හිතුණා Wi-Fi ඇඩැප්ටර් එකක් ගලවලා මේක ඇතුළ මොන වගේද කියලා වීඩියෝ එකක් අරගෙන આવුත් හොඳයි කියලා. ඒ වගේම ඔයාලට තව බලා ගන්න පුළුවන් මේ Wi-Fi ඇඩැප්ටර් එක නිර්මාණය කරන්න ප්‍රධාන වශයෙන්ම භාවිතා කරලා තියෙන කොම්පොනන්ට්ස් උපාංග මොනවද කියලාත්. එහෙමනම් ඉතින් අපි ඉක්මනට යමු වීඩියෝ එකට. අනිත් වීඩියෝස් වලදී වගේ මතක් කරන්නම් ඔයා තාමත් අපේ channel එකට subscribe කරලා නැත්නම් අනිවාර්යෙන්ම පහළ තියෙන රතු පාට subscribe button එක click කරලා අපේ channel එකට subscribe වෙන්න. ඒ වගේම මේ වගේ inside of videos අරගෙන එනවට ඔයාලා කැමතිද? ඒකත් පහලින් comment කරගෙන යන්න අමතක කරන්න එපා. අපි Instagram Facebook follow කරන්නත් අමතක කරන්න එපා. එහෙමනම් ඒ මතක් කිරීම සමගින් වීඩියෝ එක නරඹන්න ආරාධනා කරනවා මේ Funky Gadgets YouTube channel එක. දැන් එහෙමනම් අපි මේ Wi-Fi ඇඩැප්ටර් එක ගලවගෙන තියෙන්නේ. ඉතින් මම මේකේ තියෙන කොම්පොනන්ට්ස් ගැන පොඩි පැහැදිලි කිරීමක් කරන්නම් ඔයාලට වැදගත් වෙයි කියලා හිතලා. ඉස්සෙල්ලාම අපිට බලා ගන්න පුළුවන් මේ විදිහට පින්ස් පහක් තියෙන රෙගියුලේටර් එකක් තියෙනවා. ඉතින් මේ වගේ රෙගියුලේටර් එකක් තියෙනවා කියන්නේ අනිවාර්යයෙන්ම ඉන්ඩක්ටර් කොයිල් එකකුත් තියෙන්න ඕනි. මේ තියෙන්නේ ඉන්ඩක්ටර් කොයිල් එක. ඊළඟට අපිට බලා ගන්න පුළුවන් මයික්‍රෝප්‍රොසෙසර් එකක් තියෙනවා. ඒ වගේම මයික්‍රෝප්‍රොසෙසර් එකට එහා පැත්තෙන් ක්‍රිස්ටල් එකක් තියෙනවා. ඉතින් අපිට මේ සර්කිට් බෝඩ් එක අනිත් පැත්ත හැරෙවුවොත් බලා ගන්න පුළුවන් USB socket එකට කනෙක්ට් වෙන්න ඕනි ලයින්ස් ටික පාත් විදියට මේගොල්ලෝ මේ සර්කිට් බෝඩ් එකේම ඩිසයින් කරලා තියෙනවා. ඉතින් මේක හදලා තියෙන සර්කිට් බෝඩ් එක ගැන කතා කරනවා නම් ඩුවල් ලේයර් සර්කිට් බෝඩ් එක තමයි මේක ඩිසයින් කරලා තියෙන්නේ. ඉතින් ඒ තරම්ම දිග වීඩියෝ එකක් නොවුනත් මම හිතනවා මේ වීඩියෝ එක ඔයාලට වැදගත් වෙන්න ඇති කියලා. එහෙමනම් වෙනදා වගේම වීඩියෝ එක අවසන් වෙන වෙලාවට ඇවිල්ලා තියෙන්නේ. මේ වගේ අලුත්ම වීඩියෝ එකකින් ළඟදීම හමු වෙන බලාපොරොත්තු වෙන්නේ මේ වීඩියෝ එකෙන් අදට අපි සමු ගන්නවා මේ Funky Gadgets YouTube channel එක.